ඉදිරිපත් කාලගුණයේ මත පසුගිය 7 වෙනිදා පස්වරුවේ යලිත් වරක් MT New Diamond නෞකාවේ හටගත් ගින්න අද අලුයම වන විට සාර්ථකව පාලනය කිරීමට ආපදා කළමනාකරණ කණ්ඩායම සමත් වූ බව නාවික හමුදාව පවසනවා. මේ විට නෞකාවෙන් ගිනිදැල් නිකුත් වීමක් හෝ දුම් පිටවීමක් නිරීක්ෂණය නොවන අතර ටක් යාත්‍රාවක් යොදා ගනිමින් ආපතාවටපත් නෞකාව නැවතත් ගැඹුරු මුහුද වෙත ඇදගෙන යාම සිදු කරමින් පවතින බවයි නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දිකද සිල්වා මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. ඊයේ පස්වරුව වන විට ශ්‍රී ලංකාවට නාවික සැතපුම් 28ක සීමාවට ළඟා වී තිබූ අදාළ නෞකාව මේ වන විට නාවික සැතපුම් 40 දක්වා ගැඹුරු මුහුද වෙත රැගෙන ගොස් ඇති අතර මුහුද ප්‍රදේශයේ පවතින ඉතාමත් රළු ස්වභාවය සහ දැඩි සුළං ප්‍රවාහය හමුවේ මෙම මෙයුම් අඛණ්ඩව ක්‍රියාත්මක වනවා. නෞකාවට කිලෝමීටරයක් පමණ දුරක් දක්වා වූ ප්‍රදේශයේ විහිදී තිබූ ඩීසල් ඉන්ධන පැල්ලමක් ඊයේ පස්වරුව වන විට නිරීක්ෂණය කරන ලද අතර ඒ සඳහා ඉන්දීය වෙරළාරක්ෂක දෙපාර්තමේන්තුවට අයත් ඩෝනිය වර්ගයේ ගුවන් යානයක් යොදා ගනිමින් අදාළ ඩීසල් ඉන්ධන පැල්ලම තිබූ ප්‍රදේශය වෙත විශේෂිත රසායන ද්‍රව්‍යයක් ඉසීමට කටයුතු කර එමගින් සාගර පරිසරයට විය හැකිව තිබූ බලපෑම අවම කිරීමට කටයුතු කළ බවයි නාවික හමුදාව සඳහන් කළේ. ජාතික ජලජ සම්පත් පරීක්ෂණ සහ සංවර්ධන නියෝජිත ආයතනයට අයත් සමුද්‍රීය පරිසර නෞකාවක් මේ වන විට එම මුහුද ප්‍රදේශයේ වෙත ළඟා වී වැඩිදුර පරීක්ෂණ කටයුතුවල නිරතව සිටිනවා. එසේම නෞකාවේ පවතින ආපදා තත්ත්වය සම්පූර්ණයෙන්ම පාලනය වීමෙන් පසු නෞකාවට ඇතුළු වී එහි තත්ත්වය නිරීක්ෂණය කිරීම හා අවශ්‍ය ඉදිරි කටයුතු සොයා බැලීම සඳහා නාවික හමුදාපති වයිස් අද්මිරාල් නිශාන්ත උළුගේතැන්න මහතාගේ උපදෙස් මත ආපදා කළමනාකරණය පිළිබඳව විශේෂ පුහුණුවලත් ශ්‍රී ලංකා නාවික හමුදාවේ තවත් කණ්ඩායමක් අදාළ නෞකාව පිහිටි ප්‍රදේශයේ වෙත නික්ම යාමට නියමිතයි. මෙම මෙහෙයුම් ශ්‍රී ලංකා ගුවන් හමුදාව, ශ්‍රී ලංකා නාවික හමුදාව ඇතුළු අනෙකුත් පාර්ශ්වකරුවන්ට අයත් නෞකා ටක් යාත්‍රා සහ ගුවන් යානා යොදා ගනිමින් දිවයිනට පැමිණ සිටින විදේශීය මුදවා ගැනීමේ සහ ආපදා කළමනාකරණය කිරීමේ විශේෂඥ කණ්ඩායම් වලද සහභාගීත්වයෙන් තවදුරටත් සිදු කරනු ලබනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න